Good morning sir. Good morning. කොහේ ඉඳන්ද ආවේ? මං තුම්පනේ. ආ තුම්පනේ. ආ සර්. ආ හරි. ඔයාගේ CV එකේ තියෙනවා ඔයාට හොඳට හින්දි කතා කරන්න පුළුවන් කියලා. මටද සර්? මට මේ ළඟකදී ඉඳන් හින්දි කතා කරන්න පුළුවන්. ඔව්. හැබැයි ඉතින් අපිට හින්දි කතා කරන්න පුළුවන් කෙනෙක් නෙවෙයි අවශ්‍ය වෙන්නේ. හැබැයි ඉතින් අපි අහන්න ආසයි පොඩි ඩයලොග් එකක්. අපි කියමුද බලන්න? හින්දි කෑල්ලක්ද සර්? लाइव मैच देखने के लिए लिंक में क्लिक करें. හරි ලස්සනයි අනේ. අපි යදන්න ඔන්න. ආ ෆයිල් එක. ආ මෙන්න ෆයිල් එක. හොඳයි. හරි සර් දන්වන්නකෝ. මං ගිහින් එන්නම් සර්. යන්නම් සර්.